හරි ඉතින් අයිබෝන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා PDSL ගේමින් YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්නේ ගේමින් වීඩියෝ එකක් ගැන නෙමෙයි. මේ වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයගොල්ලෝ දකින්න ඇති ඉන්ට්‍රෝ වීඩියෝ එකක් ප්ලේ වෙනවා. ඉතින් ඒ වගේ ඉන්ට්‍රෝ වීඩියෝ එකක් තමුන්ගේ ගේමින් channel එකට හදාගන්න විදිය තමයි අපි අද ඔයගොල්ලන්ට step by step කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ වගේ ඉන්ට්‍රෝ එකක් ගොඩක් වැදගත් වෙනවා මං හිතන්නේ PUBG Mobile Lite වගේ videos use කරන gaming YouTube channel එකකට. ඉතින් මුල ඉඳලම මේක බලන්න skip කරන්න එපා. step by step අපි මේක හදාගමු. ඉතින් ඒකට අපි මුලින්ම මේකට Kinemaster app එක open කරගන්න ඕන. ඉතින් මේ Kinemaster app එකේ watermark නැති premium version එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඕගොල්ලෝ ඕන කෙනෙකුට පුළුවන් එතනින් download කරගන්න ඒක watermark නැති Kinemaster ප්‍රීමියම් APK එක. හරි මුලින්ම අපි Kinemaster app එක ඕපන් කරලා අපි ඒකේ create new කියන තැනට ගිහිල්ලා මෙතන තියෙනවා 16:9 කියන එක සිලෙක්ට් කරලා අපි ඒක next කරනවා. ඊට පස්සේ අපි මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. මෙතනින් අපිට කරන්න තියෙන්නේ මෙතන media වලට ගිහිල්ලා media වලින් images යටතේ අපි black screen එකක් මේකට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේ timeline එක නැවතත් මුලට අරගෙන අපි සිලෙක්ට් කරගත්ත black screen එකේ duration එක තප්පර 17කට තප්පර 20කට විතර අපි දැනට තියාගන්නවා. පස්සේ අපිට ඒක edit කරගන්න පුළුවන්. නැවතත් අපි timeline එක ගන්නවා මුලට අරගෙන මේකේ layer යටතේ අපි අපේ logo එක add කරගන්න හදන්නේ. ඉතින් මම මේකට මගේ channel එකේ logo එක මම add කරගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ channel එකේ logo එක add කරගන්න. ඉතින් logo එක add කරාට පස්සේ අපිට පුළුවන් මේ logo එක පොඩ්ඩක් දැනට පොඩි කරලා තියාගන්න. ඉතින් මම දැනට මේ ගානට වගේ logo එක තියලා තියාගන්නවා. පස්සේ අපි මේක edit කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි add කරගත්ත logo එකේ duration එකත් අපි මේ black screen එකේ කිට්ටුවට තියාගන්නවා. තියාගෙන මේක හරි ලකුණක් දාලා ඉවර කරගන්නවා. හරි. ඊට පස්සේ අපි මේකට දැන් අපි පාවිච්චි කරන්න හදන intro template එක පාවිච්චි use කරන්න හදන්නේ. ඉතින් ඒ intro template එක non copyright එකක්. ඒක කිසිම copyright issue එකක් වදින්නේ නැහැ. ඔයගොල්ලෝ ඕන කෙනෙකුට බය නැතුව ඒක use කරන්න පුළුවන්. මම මේ template එකේ link එක download link එක ඔයගොල්ලන්ට description එකේ දාලා තියනවා ලේසියට. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන link එකෙන් ඒ template එක download කරගන්න. හරි. අපි දැන් template එක add කරගන්නවා. මෙතනින් layer වලට යනවා. layer වලට ගිහිල්ලා media වලට ගිහිල්ලා ඔයගොල්ලෝ download කරගත්ත template එක මේ විදිහට ගන්නවා. අරගෙන ඉවරලා මේ template එකේ split screen කියන තැනට ගිහිල්ලා අපි ඒක full screen විදිහට දාලා ඒක finish කරගන්නවා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි මේක ටිකක් timeline එකේ ගෙනිච්චා. ඔයගොල්ලන්ට පේනවා මෙතන අපේ logo එක වෙනකොට කොළ පාට රවුමක් තමයි green circle එකක් තමයි තියෙන්නේ. අපි දැන් මේ green circle එක අයින් කරලා ඒ වෙනකොට අපේ logo එක දාගන්නවා. ඉතින් අපි ඒකට කරන්නේ අපි add කරගත්ත template එක select කරලා එතන තියෙනවා පොඩ්ඩක් පල්ලෙහාට යනකොට chroma key කියලා. ඉතින් chroma key එක enable කරගන්නවා. enable කරලා අපි ඒක finish කරගන්නවා. හරි. දැන් අපිට අපේ logo එකට නැවත select කරලා තමුන්ට අවශ්‍ය ගානට මේ logo එක ලොකු පොඩි කරගන්න පුළුවන්. මම මේ ගානට වගේ මේක තියාගන්නවා. ඕගොල්ලන්ට කැමති ගානට ඒක තියාගන්න කිසි ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ template එකට වැඩි අපේ logo එකේ duration එකයි image එකේ duration එකයි වැඩි කියලා අපි ඒකටත් අපි ඒ select කරගත්ත එක උඩ double tap කරලා ඊට පස්සේ ඒකේ duration එකත් අපි මේකට හදා ගන්නවා equal වෙන්න. හරි. ඊට පස්සේ දැන් මම හිතන්නේ ගොඩක් දේවල් හරි අපි බලමු මේක play කරලා දැන් කොහොමද මේකේ animation එක තියෙන්නේ කියලා. හරි ඔයගොල්ලන්ට දැන් පේන්නේ නැති දැන් අපිට මේකට අපේ channel එකේ නම දාගන්න පුළුවන්. ඉතින් මේකට අපි අපේ timeline එක logo එක මේ වගේ තැනකට ගෙනල්ලා ඉවර වෙලා අපි ඒකට text එකක් දාගන්න හදන. ඒකට අපි layer කියන එකට ගිහිල්ලා එතනින් text option එකට ගිහිල්ලා අපි අපේ text එක දාගන්නවා. හරි අපේ ටෙක්ස්ට් එක අපි දැන් දාගත්තා. අපි දැන් ටෙක්ස්ට් එක තමුන්ට
අවශ්‍ය වෙන ප්‍රමාණයට ලොකු කරගෙන අපි මේ ලෝගෝ එක යටින් අපේ මේ ටෙක්ස්ට් එක තියාගන්නවා. තියාගෙන මේ ටෙක්ස්ට් එකට අපි ෆොන්ට් එකක් සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් අපි මෙතනට ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා මෙතන ෆොන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා මෙතන තියෙනවා ෆොන්ට් වර්ග. ඊට අමතරව අවශ්‍ය නම් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් තමුන්ට හොඳයි කියලා හිතන තමුන්ගේ channel එකේ තේම් එකට යූස් කරන එක පාවිච්චි කරනවා. මෙතනදී මම පාවිච්චි කරන්නේ මෙන්න මේ ෆොන්ට් එක තමයි. ඉතින් මේ ෆොන්ට් එකෙන් මම දාගත්තා. දාගෙන ඒ වගේම මේ ෆොන්ට් එකට තමුන්ට කැමති කලර් එකක් දාගන්න පුළුවන්. ඒකට ෆොන්ට් එක සිලෙක්ට් කරලා මෙතන කලර් සිලෙක්ෂන් බාර් එකට ගිහිල්ලා තමුන්ට කැමති කලර් එකක් දාගන්න පුළුවන්. මම නම් දැනට මේක සුදු පාටින්ම තියෙන්න දෙනවා. නමුත් අකුරු පොඩ්ඩක් කැපිලා පේන්න අවශ්‍ය නිසා මම මේකට අවුට්ලයින් එකක් පාවිච්චි කරනවා. තමුන්ට කැමති විදිහට ඒ අවුට්ලයින් එක තමුන්ට කැමති කලර් එකකින් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරි. දැන් ඒකත් ඊට පස්සේ අපි මේ ටෙක්ස්ට් එකේ ඩියුරේෂන් එකත් අපි ගෙනල්ලා තියාගන්නවා. අපි හදාගත්ත අනිත් ලේයර්ස් වල ගානටම. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටෙක්ස්ට් එකට ඇනිමේෂන් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඒකට ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා ඉන් ඇනිමේෂන් යටතේ තියෙන ෆේඩ් කියන ඔප්ෂන් එක මම පාවිච්චි කරනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එතනින් කැමති ඇනිමේෂන් තියෙනවා ගොඩක්. ඒ ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන් ඕගොල්ලෝ ඔක්කොටම. ඉතින් ඊට පස්සේ අපි දැන් අපේ channel මේ intro එකේ වැඩ කටයුතු 90% විතර ඉවරයි. නමුත් මේ end screen අපිට මේ වීඩියෝ එකේ end වෙන තැන පොඩ්ඩක් ස්මූත් කරන්න ඕන නිසා මේ වම් අත පැත්තේ තියෙන settings bar එක ක්ලික් කරලා ඒකේ වීඩියෝ යටතේ තියෙන video fade out කියන එක අපි enable කරලා ඒක තත්පර එකකට විතර තියාගන්නවා. හරි. දැන් අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම හදලා ඉවරයි. ඉතින් මම හිතන ඕගොල්ලෝ දැන් මේ වෙනකොට මේ වීඩියෝ එක බලාගෙන ඕගොල්ලන්ගේ intro එක හදාගෙන ඉවර ඇති. ඊට පස්සේ අපි තව එකපාරක් මේක ප්ලේ කරලා බලමු කොහොමද මේක තියෙන්නේ කියලා. දැන් සියලුම වැඩ ඉවර නිසා අපි මේක ප්ලේ කරලා බලමු. ඊට පස්සේ ඉතින් අපිට කරන්න තියෙන මේක එක්ස්පෝර්ට් කරන එක. ඉතින් මෙතන ඔයගොල්ලෝ තියෙන දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන එක්ස්පෝර්ට් බටන් එක. අපි ඒක එක්ස්පෝර්ට් කරන තැනට යනවා. ගිහිල්ලා තමුන්ට කැමති රෙසලූෂන් එකකින් මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මම නම් මේක පාවිච්චි කරන්නේ Full HD 1080p කියන ඔප්ෂන් එක with 60 fps rate එක යටතේ. හරි. ඊට පස්සේ ඊට පල්ලෙහා තියෙනවා bit rate එක. ඉතින් ඕගොල්ලන්ට මේක කැමති ප්‍රමාණයක් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් මේක high තමයි තියන්නේ ටෙම්ප්ලේට් එකක් හදනකොට. මොකද ඒකේ quality එක වැඩි වෙන්න ඕන නිසා. නමුත් පොඩ්ඩක් එක්ස්පෝර්ට් එකට පොඩි වෙලාවක් යනවා. මොකද මේකේ GB ප්‍රමාණය අඩු වැඩි වෙන හින්දා. ඉතින් ඔන්න දැන් අපි අපේ ටෙම්ප්ලේට් එක හදලා ඉවරයි. intro ටෙම්ප්ලේට් එක intro වීඩියෝ එක අපි හදලා ඉවරයි. ඉතින් ඕගොල්ලෝ අපේ channel එක subscribe කරලා notification bell එක enable කරලා තියාගන්න. එතකොට මින් ඉදිරියටත් අපි ඕගොල්ලන්ට ගේන මේ වගේ intro videos හදන ඒවා, ඒ වගේම PUBG Mobile Lite gaming tips and tricks වගේ videos ඕගොල්ලන්ට දිගටම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමු.